මම කැමති වීඩියෝ එක බලන්න කලින් පුඩු මතක් කිරීමක් ඔයාලට කරන්න. ඔයාලා තාමත් Newtech YouTube channel එකට subscribe කරලා නැත්නම් මම මේ පෙන්වන විදියට රතු පාටියේ subscribe button එක උඩ එකපාරක් click කරන්න. ඔයාට click කරාට පස්සේ මේ විදියට bell icon එකක් පෙන්නයි. ඒ bell icon එක උඩ click කරන්න. එතකොට ඔයාට මම දාන videos ඔයාලගේ phone එක notification එකක් විදියට ගෙන්නව ගැනීම කියාවක් තියෙනවා. එහෙනම් අපි ගිහින් වීඩියෝ එක බලමු. සියලු දෙනාම ආයිබෝන් කියලා පිළිගන්න අපේ Newtech YouTube channel එකට. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ඕනම ලැප් එකක එහෙම නැත්නම් ඕනම කම්පියුටර් එක Windows ගා ගන්න විදිය. ඉතින් මේ Windows ගා ගන්න එක ගොඩාක් දෙනෙක් දන්නේ නැහැ. මොකද සාමාන්‍ය ටික ප්‍රමාණයයි දන්නේ. ඉතින් ඔයාලට පුළුවන් තාමත් මගේ Newtech YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම channel එක subscribe කරලා ඒ වගේ bell icon එක බලන්න. ඉතින් මුලින්ම මම කියන්නම් මේ වීඩියෝ එකම දාන්නේ කාගේවත් shop වල මම කාගේවත් කඩල් වල දැන් යාලා Windows කියලා සාමාන්‍යයෙන් ගන්න මුදල් තමයි 1500 1200 මන්ට රුපියල් 1000ක් වගේ මුදලක් තමයි ගන්න. සාමාන්‍ය ඕනම ලැප් එක කම්පියුටර් එක Windows ගාලා දෙන්න. ඉතින් මම මේ වීඩියෝ දාන්නේ යාලගේ business එක කඩා කප්පල කරන්න නෙවෙයි. මොකද සාමාන්‍යයෙන් හැම පුද්ගලෙක්ම වගේ දැනන් ඉන්නත් ඕනේ. ඉතින් මේක බලන කට්ටිය දැනගනි, නොබලන කට්ටිය දැනගන්න නැතුව ඉඳී. මේ වීඩියෝ එක වැඩි තියෙනවා. පල්ලෙහා comment section එකකින් අනිවාර්යෙන් දාන්න. මම මගේ වැඩි අදාගෙන ඉස්සරහට යන්න කැමතියි. ඉතින් එහෙනම් ඔයාලා මුලින්ම Windows CD එකක් ගිහලා shop එකෙන් ගන්න ඕනේ. ඉතින් Windows CD එකක් නම් ඔයාලට 150 250 අතර මුදලකට ඔයාලට ගත්ත හැකි. Windows 7, Windows 8, Windows 10 හරි ඔයාලට කැමති Windows CD එකක් ගන්න. මොකද CD එකක් නැතුව ඔයාලට Windows ගන්න බෑ. අමන කම්පියුටර් shop වල මත computer software shop වල අනිවාර්යයෙන් Windows CD තියෙනවා. ඔයාලට පුළුවන් Windows CD එකක් ගන්න. මම මේ වීඩියෝ දාන්නෙත් ගොඩ දෙනෙක් මගේ page එකට message දාලා ආලා තිබ්බා කොහොමද අයියේ Windows ගහන්නේ කියලා. ඒ වගේම මම දකින්න ඇත් මගෙන් ආලා තිබ්බා Windows ගහන්නේද කියලා දෙන්න කියලා. ඉතින් Windows ගහන්න ඔයාලා දැනන් ඉන්න එකෙන් ඔයාලට ලොකු ප්‍රයෝජනයක් වෙයි ඉස්සරහට. එහෙනම් අපි ගිහින් බලමු කොහොමද ඔයාලගේ ලැප් එකකට එහෙම නැත්නම් කම්පියුටරේට Windows ගහන්නේ කියලා. මේක step by step ඔයාලා කරන්න පොඩ්ඩක්වත් මග අරගන්න එපා. මොකද Windows ගහන්නේ ගොඩක්ම ලේසි. ඒ නිසා ඔයාලා පොඩ්ඩක්වත් මග අරගන්න නැතු වීඩියෝ එක බලන්න. එතකොට ඔයාලට තනියම ඔයාගේ ලැප් එකට කම්පියුටරේට Windows ගා ගන්න පුළුවන්. එතකොට ඔයාලට යන රුපියල් 10,1500 මනත 1200 සල්ලි ඉතුරු වෙන නිසා. ඉතින් හරිය මම අද Windows 7 තමයි ගහන්න යන්නේ. ලැප් එකට තමයි මම අද Windows 7 ගන්න යන්නේ. ඉතින් ඔයාලට මුලින්ම CD එකක් ගන්න වෙනවා. ඉතින් මම කලින් කිව්වා වගේම ඉතින් මේ තියෙන්නේ මම ගත්ත CD එක. මේ CD එක රුපියල් 150ක් වුණා. ඔයාලට 150 250 අතර තමයි CD එක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා මුලින්ම CD එක ගන්න ඕනේ. CD එක අරගෙන ඔයාලා මුලින්ම කම්පියුටර් එක ඔන් කරගන්න ලැප් එක න ලැප් එක ඔන් කරගන්න මුලින්ම. සාමාන්‍ය Windows ඔයාලා ගහන්න හිතන්නේ එක්ක Windows crash වෙලා තියෙන එක ලැප් එක Windows icon එකෙන් පස්සේ කොන් වෙනනම් ඔයාලගේ ලැප් එකේ නැත්නම් කම්පියුටරේ වෛරස් තියෙන නිසායි ඔයාලා Windows සාමාන්‍යයෙන් ගහන්න පෙළඹෙන්නේ. ඉතින් මොනවාවත් කමක් නැහැ. ඔයාලා මුලින්ම ලැප් එක එහෙම නැත්නම් PC එක ඔන් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔන් කරගෙන ඉතින් මුලින්ම ගන්න ඔයාලගේ CD දාන්න එක ඕපන් කරගන්න ඕනේ. ඉතින් ඕපන් කරගන්න ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන ඔයාලට CD දාන්න එකක් පේනවා ඇති. ඔයාලා මෙතන තියෙනවා. ඉතින් ඔයාලා මේක මුලින්ම ඔන් කරගෙන ඔයාලා ගෙන ආපු Windows CD එක මේකට දාන්න ඕනේ. ඉතින් මම දැන් Windows CD එකම දානවා දැන්. හරි. දැන් මම CD එක දාගෙන මම දැන් මේව කරගන්න. ඊට පස්සේ ඔයාලා ලැප් එක ඔන් කරන්න ඕනේ. නැත්නම් කම්පියුටර් ඔන් කරන්න ඕනේ. මම ලැප් එක කියලා කිව්වට ඔයාලා කම්පියුටරෙත් මේ විදිහට තමයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔන් කරගත්තට පස්සේ ඔයාලා අනිවාර්යෙන් F12 කියන එක ඔබ හැමතිස්සෙම ඔබ විද්‍ය ඔයාලට මෙන්න මේ වගේ එකක් වටේනවා අනිවාර්යෙන්ම. ඉතින් මේ properties වලින් ඔයා CD කියන එක තමයි තෝරන්න ඕනේ. ඒ කියන්නේ CD DVD drive කියන එක තමයි තෝරන්න ඕනේ. මොකද ඔයාලා CD එකකින් boot කරලා ගන්න නිසා. දැන් ඔයාලා මොකක් හරි pen එකකින් එහෙම ගන්න නම් ඔයාලා pen එක දාන්න එක තෝරන්න ඕනේ. මම CD එකෙන් ගන්න නිසා CD DVD drive කියන එක තමයි තෝරන්නේ. ඉතින් ඔයාලා arrows key වලින් ඔයාලට තෝරගන්න පුළුවන් කැමති එක මේ විදිහට. මම CD DVD drive කියන එක තෝරලා. ඉතින් ඔයාලා arrows key වලින් ඔයාලට තෝරගන්න පුළුවන් කැමති එක මේ විදිහට. මම CD DVD drive කියන එක තෝරලා enter කියන එක ඔබලා ඊට පස්සේ ඉතින් දැන් ඔයාලට Windows is loading files කියලා පේනවා ඇති. මගේ ලැප් එකේ load වෙනවා CD එක. අපි ටිකක් වෙලා බලමු CD එක load වෙනකම්.
හරි දැන් මගේ ෆයිල් එක ලෝඩ්ලා ඉවරයි. ඊට පස්සේ දැන් ටික වෙලාවකම ඉඳලා starting windows කියලා ඔයාගේ ලැප් එකේ එම නැත්නම් කම්පියුටරේ පෙන්නයි. ඊට පස්සේ ඔම ටික වෙලාවක ඔයාලා ඉන්න මුකුත් නොකර ඊට පස්සේ ඔයාලට වැටේ මෙතනින් ලැන්ග්වේජ් එක මුලින්ම ඔයාලා තෝරන්න ඕනේ. ඉතින් ලැන්ග්වේජ් මම ඉංග්‍රීසි කියලා තෝරලා තියෙනවා. ඉංග්‍රීසි යුනිවර්සිටි ස්ටේටස් එයාගේම කීබෝඩ් දැන් ඉන්පුට් මෙතන දිහා ඔයාලා US කියලා තෝරලා තියන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා next කියන බටන් එක ඔබන්න. ඊට පස්සේ ඔයාලට පෙනේ install now කියලා මෙතන තියෙනවා. ඉතින් ඔයාලා මේක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ ඔයාලට පෙනේ setup is starting කියලා ෆයිල් එක ලෝඩ් වෙනවා. ඉතින් ඔම ටික වෙලාවක් ඉන්න ඕනේ ඔයාලා. ඊට පස්සේ ඔයාලට මෙතනින් තෝරන්න මම කලින් කිව්වා Windows 7 මම ගහන්න කියලා. මේක Windows 7 එකට අදාළ සේරම ටික තියෙනවා. ඉතින් මෙතනින් ආයි Home Basic activated, Home Professional, Home Premium activated, Professional activated, Ultimate activated, Enterprise activated. ඒ කියන්නේ මෙන්න මේ ඔයාලට පේන ඇති මෙතන X64 කියලා තියෙන්නේ 64 bit එක. X80 කියලා තියෙන්නේ 32 bit එක. ඉතින් ඔයාලා මෙතනින් කැමති එකක් වඩ ගැව්වා ඇති 32 bit එක හරි 64 bit එක හරි ඔයාලට කැමති එකක් මේකෙන් ගන්න පුළුවන්. ඉතින් මම ගහන්න මෙතනින් 64 bit එක තමයි මම ගහන්න යන්නේ. 64 bit එක මම ගන්නම් Ultimate activated කියන එක. ඉතින් Ultimate activated කියන එක උඩ ඒ කියන්නේ ඔයාලා ගහන්න ඕනේ ඒක උඩ ක්ලික් කරලා මෙතෙන් ඕන එකක් ගියව තැන එකම බදිනවා. ඉතින් මෙතන මම ගහනවා කිය මම මේකේ නිසා මම මේක උඩ ක්ලික් කරලා ඔය පල්ලෙයි next කියන බටන් එක බලන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙතනින් පෙනෙයි Microsoft Software License Terms කියලා. මෙතනින් පල්ලෙයම ඔයාලට ටික් එකක් දාන්න තැනක් ඇති. ඔයාලා මේ ටික් එක දාන්න තැන උඩ ක්ලික් කරන් ඊට පස්සේ හරියක් වෙටි කළු පාටින්. ඊට පස්සේ මෙතන next කියලා බටන් එකක් තියෙනවා. මේ next කියන බටන් එක උඩ ඔබන්න. ඊට පස්සේ මෙතනින් ආයි upgrade එහෙම නැත්නම් custom advanced කියලා. upgrade කියන්නේ වාගේ තියෙන Windows එක upgrade කරන්න කියලා. ආන්නේ නැත්නම් custom advanced කරනවාට ආයෙත් අලුතෙන්ම ගන්න ඕන එක. ඉතින් මම තෝරන්නේ custom advanced කියන තමයි ගොඩ දෙන්නේ තෝරන්න ඕනේ. මොකද සාමාන්‍ය ලැප් එක නැත්නම් කම්පියුටර් වයිරස් තියෙනවා ඔයාලා මේක ගාලා හරියන්නේ නැහැ. ඔයාලා මේක ගන්න. මොකද මේකෙන් ලැප් එක නැත්නම් කම්පියුටරේ අලුතෙන්ම ගත්තා වගේ තියෙනවා. ඒ නිසා මම custom advanced කියන එක ලෝබන්න ඊට පස්සේ ඔයාලට පෙනේ මෙතනින් partition කරන්න කියලා. ඉතින් මෙතනින් ඔයාලා partition 1 2 3 කියලා පේන තියෙනවා ඇති ඔයාලට. ඉතින් මගේ මේ ලැප් එකේ hard එක 160ක්. ඒ කියන්නේ GB 160ක් තමයි මගේ ලැප් එකේ size එක වෙන්නේ. ඉතින් මෙතනින් ඔයාලා මුලින්ම කරන්න සමහරක් අය මේ partition එක නෑ. සමහරක් අය partition එක තියෙනවා. තිබුණාට දිප්පත් නරක කමන්නේ ඔයාලා. මෙතනින් driver option කියන එක උඩ click කරන්න. ඉතින් driver option එක උඩ click කරාට පස්සේ ඔයාලට මෙතනින් පේන්නේ refresh, delete, format, new, load drivers and extend කියලා. ඉතින් ඔයාලා මෙතනින් මුලින්ම පළවෙනි කුඩ ඔබලා delete නම් කරන්න එපා. delete කරොත් සමහරක් වෙලාවට වයිරස් එහෙම තියෙනවා. ඔයාලා format කියන එක තමයි ඔබන්න ඕනේ. මම පළවෙනි එක format එක ඔබනවා. ඊට පස්සේ okay දෙනවා. ඊට පස්සේ ටික වෙලාවක් ගිහිල්ලා හරි යනවා. ඊට පස්සේ ඔයාලා disk 01 partition 2 එක format කරන්න ඕනේ. ඉතින් එතනත් ඔයාලා ඒක උඩ click එක තෝරලා ඔයාලා පල්ලයට ගිහලා format කියන එක උඩ ඔබලා okay කියන බටන් එක ඔබන්න. ඊට පස්සේ ටික වෙලාවක් load ලා වට මෙතනින් පේන්නේ කලින් තිබ්බ ගානයි දැන් තියෙන ගානයි ඒ කියන්නේ format වෙලා ඉවරයි කියලා ඔයාලට පේන්නේ නැති. ඊට පස්සේ මේක නම් මම මුකුත් තාම පුරවල නැති ඉඳලා මේක එහෙම තියෙනවා. ඒකල් මම කොකටත් format කරගන්නවා. දැන් ඊට පස්සේ ඔයාලා මෙතන next කියන බටන් එක ඔබන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙතනින් පෙනේ copying files, expanding Windows files, installing features, installing updates and completing installation කියලා. ඉතින් මේක නම් ඉක්මනට යනවා. ඒත් මේක තමයි ටිකක් වෙලා යන්නේ. මම මේක වීඩියෝ එකේම තියන්නේ මොකද වීඩියෝ එක තවත් දික් වෙන නිසා. ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ. මෙතනින් ඔයාලට පේන්න තියෙනදී you will computer will start several times during installation කියලා. ඒ කියන්නේ ඔයාගේ ලැප් එකේ Windows වදේදී ලැප් එක නැත්නම් කම්පියුටර් රීස්ටාර්ට් වෙන්න ඉඩ තියෙනවා කියලා කියන නිසා පොඩි දේවල්වත් ඔයාලා බය වෙන්න එපා. දැන් අපේ Windows වැදලා ඉවර වෙන්නයි යන්නේ. දැන් මගේ මැෂින් එක රීස්ටාර්ටින් වෙනවා කියලා පෙන්නනවාට තප්පරකින්. ඒ කියන්නේ තප්පර තව 5කින්. හරි දැන් මැෂින් එක රීස්ටාර්ට් වෙනවා මගේ. ඉතින් ඔයාලට බලාගත්තා ඒකි නැවතුන තැන ඉඳන්ම යනවා. මෙතනින් ඔයාලා enter ඔබන්න. ඊට පස්සේ ඔයාලගේ Windows 7 කියලා එකක් වෙන්නයි ඔයාලා ඒක උඩ ක්ලික් කරන්න.
ඊට පස්සේ ඔයාලට බැඳිනවා පේන්නේ starting Windows කියලා. setup is updating. register setting කියලා වාට මුලින්ම පෙන්වන්නේ ඒක මොකද ලැප්ටොප් එක තාමත් Windows ගාපු ගාම මුල්ලලා නැති නිසා ඉතින් ටික වෙලාවක් ඕක තිබිලා ආයෙත් පරණ තත්ත්වයට වෙනවා. setup is starting services. ඉතින් මම ඔයාලට කිව්ව කලින් නැවතුම් දෙන්න මම යනවා කියලා restart කරනකොට පස්සේ ඉතින් ඔයාලට බලාගන්න සාක්ෂියක්. දැන් ඔයාලට පේන්නේ setup will continue after restarting your computer කියලා. ඉතින් මේකත් මෙන්න ටික වෙලාවක් තිබිලා මැෂින් එක රීස්ටාර්ට් වෙනවා. ඊට පස්සේ තමයි ඊටු වැඩි කරන් යන්න තියෙන්නේ අපිට. Windows 1 ඊට පස්සේ ඔයාලා CD එක ඊට ගන්න. ඊට පස්සේ ඔයාලා ආයෙ මැෂින් එක රීස්ටාර්ට් කරන්න. මැෂින් එක මම රීස්ටාර්ට් කරා මේ CD එකට අරගෙන. නැත්තම් මොකද CD එක දාලා තිබ්බොත් CD එකෙන් තමයි ආයෙත් Windows run වෙන්නේ කියන්නේ. Windows run වෙන්නේ අපේ CD එකේ. දැන් ඔයාලට පේන්නේ setup is preparing your computer for first use කියලා. ඒ කියන්නේ පළවෙනි පාරට මම computer use කරද්දී මගේ setup වෙනවා කියලා පෙන්නන්නේ. ඉතින් මෙතනදී ඔයාගේ laptop එකේ එහෙම නැත්නම් ඔයාගේ computer virus තිබ්බනම් virus ඔක්කොම ටික delete වෙලා යනවා. ඒ නිසා බලන්න දෙයක් නැහැ. ඉතින් මොනම දේ තමයි machine එක නැත්නම් laptop එක format කරන එක. ඊට පස්සේ මෙතනින් ඔයාට නමක් ගන්න. ඉතින් ඔයාගේ නම හරි ඔයාගේ කැමති නමක් ගන්න ගන්න පුළුවන්. ඉතින් මෙතන නම් තමයි අපේ PC එක දිගට පාවිච්චි වෙන්නේ මේ නම. ඉතින් මම මෙතන new tech කියලා ගන්නවා. new tech කියලා ගාලා මම පල්ලෙයි next කියන බටන් එක ඔබනවා. දැන් ඔයාලට පේන්නේ නැති මෙතන password එක ගන්න කියලා. ඉතින් මෙතන ඉඳන් ඔයාලට කැමති නම් password එක ගන්න පුළුවන්. ඒ කියන්නේ මේකෙන් කියවෙන්නේ ඔයාලා laptop එක ආයෙත් off කරලා ආයෙත් app on කරදී ඔයාගේ password එක කියලා. එතකොට ඔයාලා type කරන මේ password එකේදී මම password එක ගන්න නැති නිසා මෙතන next කියන බටන් එක ඔබලා click කරනවා. ඊට පස්සේ ඔයාලගේ නායි ඔයාලගේ Windows automatically update වෙන්න ඕනද කියලා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලා කෝල් කෙනෙක් අත්දැකීමක් ඇති ඔයාලා phone එකකින් හරි dongle එකකින් හරි ඔයාලා data ඒ කියන්නේ computer එක data වලට internet යද්දී ඔයාලගේ data balance එක බලන් ඉතින් විනාඩි 2කින් විනාඩි 5කින් ඔයාලා දාපු data කාඩ් එක කියලා යනවා බලා ගන්න. ඔය සමාගයක් අත්දැකීමක් තිබිලත් ඇති. සමාගයට අත්දැකීමවත් දැනටවත් කරගනිමින් ඇති. ඉතින් ඔයාලා use recommend setting දුන්නොත් ඔයාලගෙන අහන්නේ නෑ Wi-Fi use කරන අය dongle එක වල internet යද්දී ඔයාලගේ data වලින් auto update වෙනවා laptop එකේ තියෙන Windows. ඉතින් මම මෙතන දාන ask me later කියලා. ඊට පස්සේ මෙතනින් ඔයාලා දිනේ වෙලාවයි තෝරන්න වෙනවා. මුලින්ම ඔයාලා මෙතනින් ඔයාලගේ කන් ටික තෝරන්න ඕනේ. ඉතින් අපේ වෙලාව තියෙන්නේ UTC දන්න පහමාර තමයි තියෙන්නේ. ඉතින් පහමාර මේ C ජයවර්ධන තුරක තියෙන අපේ ලංකාවේ ඊට පස්සේ ඔයාලා මේක ක්ලික් කරාට පස්සේ අපේ වෙලාවයි දිනේ ඔටෝ වෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතන next කරන්න. ඊට පස්සේ ඔයාලා පේන්නේ මෙතන Windows 7 Ultimate කියලා. ඒ කියන්නේ Windows is finalizing your setting. ඊට ඔයාලා පේන්නේ නැති ඉතින් ඔයාලට ටික වෙලාවක් මේක දිහා බලන් ඉන්න වෙනවා. දැන් ඔයාලට මෙතන ඔයාලා logo එක කොහොමද තෝරන්නේ කියන ඉතින් මම මෙතන කැමති logo එක කොහොමද තෝරගන්න පුළුවන්. ඔයාලගේ laptop එකේ brand එකේ logo තියෙනවා මේ laptop එකේ brand එකේ logo එක තෝරගන්න. එහෙම නැත්නම් ඔයාලට කැමති logo එක ඔයාලා මෙතන තෝරා ගැනීම කියලාවක් තියෙනවා. ඉතින් මගේ brand එක Fujitsu. ඒ නිසා මම Fujitsu කියලා brand එක තියෙනවා. ඒ නිසා මම මේ brand එක තෝරනවා. ඊට පස්සේ මෙතෙන් apply කියන එක තෝරනවා. ඉතින් ඔයාලට මේ තෝරන්න ඕනේ නැත්නම් ඔයාලා skip කියන එක ඔබලා ඔයාලට ඊට පස්සේ තියෙන දේවල් ටික කරන් ගියා. ඉතින් මම apply කියන එක ඔබනවා. ඊට පස්සේ ටික වෙලා අපිට ඕම් බලන් ඉන්න වෙනවා. හරි ඊට පස්සේ ඔයාලට දැන් පේන්නේ තියෙන welcome කියලා වැටලා තියෙනවා. ඊට පස්සේ preparing my desk කියලා වැටලා තියෙනවා පේන්නේ. දැන් ඔයාලට පේන්නේ නැති මගේ laptop එක open වුණා. ඉතින් දැන් අපිට Windows ඇදිලා ඉවරයි. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් නම් මම new tech YouTube channel එකේ සම්බන්ධ